මං හිතනවා ඔයාලා මං කලින් බල ශක්තිය ගැන හදපු වීඩියෝ එක බැලුවා කියලා. ඉතින් ඒකම බැලුවේ නැත්තම් ගිහින් බලන්න. ඉතින් ඒකේ කොටසක් තමයි ඔයාලා දැක්කේ අද. ඉතින් මම අද පෙන්වන්න යන්නේ කොහොමද ඒක හැදුවේ කියලා. ඒ කියන්නේ කොටස කොහොමද හැදුවේ කියලා. ඉතින් මම මේකට පාවිච්චි කරන app එක free download කරගන්න පුළුවන්. මම මේක ගැන වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. basic අපිට මොනවද කරන්න පුළුවන් කියලා. ඉතින් ඒ ඔක්කොම combine කරලා තමයි මෙතන මම මේ animation එක කරන්නේ. මම app එකට ගිහිල්ලා අලුත් project එකක් ගන්නවා. ඒකේ name එක අහනවා මම දෙනවා grade 7 energy කියලා. ඊට පස්සේ create a movie කියන එක ඔබනවා. දැන් මට මේ වගේ එකක් ආවා. දැන් මම ටෙක්ස්ට් එක ටයිප් කරන්න යන්නේ. සිංහලෙන් තමයි ටයිප් කරන්නේ. මගේ කීබෝඩ් එකේ සිංහල තියෙනවා. ඔයාලට එහෙම නැත්නම් කීබෝඩ් එකට සිංහල දාගන්න. ශක්ති ප්‍රභව කියලා ගහන්න තමයි යන්නේ. දැන් එනවා ශක්ති ප්‍රභව කියලා. මම ගැන මුකුත් කරන්නේ නැතුව ඒක අදාළ තැනට ගෙනියනවා. ඊට පස්සේ මම ආයෙ ටෙක්ස්ට් එකක් ගන්නවා. grade 7 science කියලා තමයි මම ගහුවේ. ඒකේ font style එක වෙනස් වෙලා ඇවිත් තියෙනවා. preview එකක් දාලා බලනවා. එතකොට ඔන්න ඔය විදිහට තමයි එන්නේ. දැන් ඔයාලා දැක්ක out animation එකක්. ඉතින් අපිට ඒක වෙනස් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. මෙතන තියෙනවා අකුණක වගේ හැඩේ එකක්. ඒක ක්ලික් කරලා ඊපුවම අපිට කැමති animation එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ මම යන්නේ අර වාහනේ කම්පියුටර් එකයි ගන්න. ඉතින් මම ස්ටිකර්ස් වලින් තමයි ඒක ගන්න යන්නේ. ස්ටිකර්ස් වලට ගිහිල්ලා අපිට තියෙන drawings, people, school ඒව සමහර ඒවා pro version එකෙන් ගන්න පුළුවන්. ඒ කියන්නේ සල්ලි දීලා ගන්න එක. ඉතින් මම යන්නේ මෙන්න මේකට beauty art කියන එකට. ඉතින් එතනින් මම තෝරගන්නවා මට ඕන ස්ටිකර් එක. ඉතින් මම මේ බයිසිකල් පදින එක්කෙනයි. දැන් මම යාව size එක ලොකු කරගන්න තමයි යන්නේ. ඒකට අන්න යටම පේනවා ඇති බා එකක් තියෙනවා. අන්න ඒකෙන් තමයි ලොක් කරන්න පුළුවන්. අපිට මේක drag කරලා ලොක් කරන්න බෑ මෙතනදී. ඒක එහාට මෙහාට කරලා ලොක් කරන්න. ඊට පස්සේ මම ආයෙ stickers වලට යනවා. stickers වලින් ගිහිල්ලා මම ආයෙත් යන්නේ අපේ arts තිබ්බ තැනට. එතනින් මම තෝරගන්නවා කම්පියුටර් එක පාවිච්චි කර ඉන්න කෙනෙක්. ඉතින් ගොඩක් අය ඉන්නවා කැමති එකක් ගන්න පුළුවන්. ඒතර මෙන්න මෙතනදී මෙයාව ආයෙත් මම ලොකු කරගන්නවා. මම background color එකක් දෙන්න යන්නේ. කොළ පාට දෙනවා මම. හරි දැන් මම අලුත් ස්ලයිඩ් එකක් එන්න අලුත් page එකක් ගන්න යන්නේ. මෙතන තියෙන plus mark එක ක්ලික් කරලා. ඉතින් ඒකෙත් අපිට අර කලින් background එකම දකින්න පුළුවන් කොළ පාට. ඊට පස්සේ මම ඒක type කරනවා. ඉතින් ඇත්තටම මේ software එකේ සිංහල අකුරු ගණන් ගන්නවා පොඩ්ඩක් අඩුයි. ඒ ඉතින් ඉලක්කනොයි ඉංග්‍රීසි අකුරුයි දෙමළ අකුරුත් ගණන් ගන්නවා මම හිතන්නේ. එහෙම ගණන් ගන්න. නමුත් මෙතනදී ඉන්සර් දෙක කියන එක වෙනම ස්ටයිල් එකකින් තමයි වෙත් තියෙන්නේ. ඉතින් ඉංග්‍රීසි වලින් සහ ඉලක්කම් වලින් ඔයාලා කරනවා නම් ගොඩක් හොඳයි. මේකේ හොඳ ෆීචර්ස් තියෙනවා. ඉතින් දැන් මේ විදිහට ඔයාලා බලන්න පුනර්ජන්මීය කියලා දෙවෙනි එක පුනර්ජන්මීය නොවන කියලා ගහද්දි එන්ට් එක එබුවට අපිට එහෙම එන්ට් වෙලා එන්නේ නැහැ. ඔන්න ඔය විදිහට එක දිගට තමයි එන්නේ. ඉතින් එකට වෙනම පුනර්ජන්මීය කියලා දාලා ඊට පස්සේ ආය වෙනම ටෙක්ස්ට් එකක් අරගෙන පුනර්ජනනීය නොවන කියලා දෙන්නවා වෙනවා. ඒ වගේමයි ටෙක්ස්ට් ලේයර්ස් වල අකුරු වල කලර් එක වෙනස් කරන්න පුළුවන්. මම මෙතන කළු පාට විතරයි දීලා තියෙන්නේ. ඒ වගේම සයිස් එකත් වෙනස් කරන්න පුළුවන්. මම ඒක අන්තිමට කරනවා. හරි ආයෙත් මම ස්ටිකර්ස් දාගන්න යන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේකෙන් කැමති ස්ටිකර් එකක් තෝරගන්න. ස්ටිකර්ස් ඉන්සර්ට් කරලා ඒවා රීසයිස් කරලා ටෙක්ස්ට් ලේයර්ස් එක එහා මෙහා කරලා ඔයාලට කැමති විදිහට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක ප්‍රිවිව් කරලා බලන්න. ඒකට මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මට හිතෙනවා අර ලෝක ගෝල කැරකෙන එක ගැලපෙන්නේ නැහැ කියලා. ඉතින් මම තවත් ස්ටිකර් එකක් හොයාගෙන යනවා. ඒ වෙනුවට කලින් එක ඩිලීට් කළා. ඔයාලට පුළුවන් මේක ඇඩ් කරගන්න. හරි එහෙනම් වීඩියෝ එක බිග් වෙනවා. අදට මේ ඇතිමන්ත්‍රණ වල හොඳ දැනුමක් ලබා ගන්න ඇති කියලා. ඉතින් එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙ හම්බෙමු මේක දෙවෙනි කොටසෙන්.